ආයිබුවන් සුබ දවසක්. ඔබ දන්නවද දිනකට හදවත කොපමණ වාර ගණනක් ගැහෙනවද කියලා? ලක්ෂයකට වැඩි වාර ගණනක් ඒ ගැහෙනවා. ඔබ නිදාගත් පසුවත් හදවත නොනැවතී ක්‍රියා කරනවා. ඒ වගේම දිනකට රුධිරයේ ලීටර් 8000කට වැඩි ප්‍රමාණයක් මේ හෘද වස්තුව තුලින් ගමන් කරනවා. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ මේ හෘදයේ ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගැනීමට මෙන්ම තවත් රෝග රැසකින් ආරක්ෂා වීමට ගත හැකි පළතුරු වර්ග 8ක් පිළිබඳව. එහෙනම් රැඳිලා ඉන්න අද වීඩියෝ අවසාන වෙන තෙක්ම. අංක 1 අඹ. අපි කවුරුත් ආසාවෙන් කන්න කැමති පළතුරක් තමයි අඹ කියලා කියන්නේ. ඉදුණම කනවට වඩා අමුවෙන් ආහාරයට ගැනීමේදී පෝෂ්‍ය ගුණය වැඩි කියලා ඔබ දැනන් හිටියද? ආසන්න වශයෙන් අඹ වර්ග 69ක් පමණ පවතින බව සඳහන් වෙනවා. අඹවල ඉතා ඉහළ මට්ටමේ පෝෂණ ගුණ අන්තර්ගත වෙනවා. අඹ වලින් සෞඛ්‍යමය වාසි රැසක් ලබා දෙන බව ආයුර්වේදයේ සඳහන් වෙනවා. හෘද ස්පන්දන වේගය පවත්වා ගැනීමට හා පාලනය කිරීමට අඹ පළතුරු උදව් වෙනවා. ඒ වගේම අධික රුධිර පීඩනයේ පාලනයටත් හෘදයේ මාංශ පේශි ශක්තිමත් කිරීමටත් උපකාර වෙනවා. සමේ පාට වර්ධනය කිරීමටත් අඹ වලට අපූර්ව හැකියාවක් පවතිනවා. අඹ ආහාර ජීර්ණය වැඩි දියුණු කිරීමටත් මලබද්ධය සමනය කිරීමටත් උපකාර වෙනවා. ඒ වගේම අපට බඩගින්න නොදැනුණු අවස්ථාවල අඹ ගෙඩියක් කෑමෙන් බඩගින්න ඇති කිරීමේ හැකියාවක් අඹ වලට පවතිනවා. ශරීරයේ බර අඩු වෙමින් සිටින අයට අඹ කෑමෙන් බර අඩු වීම පාලනය කර ගැනීමටත් අඹ පළතුරු උදව් වෙනවා. රක්තහීනතාවයේ පාලනයටත් අඹ ප්‍රයෝජනවත් වෙනවා. අඹ වලින් සාදාගත් පල්පයක් පැණි රස කළ එළකිරි සමග දිනපතා අනුභව කිරීමෙන් රුධිරයේ හිමොග්ලොබින් මට්ටම ඉහළ නංවා ගත හැකි වෙනවා. අඹ ඇස්වලට ගුණදායකයි. ඒ වගේම ඇස්වල නිරෝගීකම රැක ගැනීමට උපකාර වන ගුණදායී පළතුරක් ලෙස අඹ හඳුන්වන්න පුළුවන්. ඒවායේ අඩංගු ඉහළ මට්ටමේ විටමින් A අක්ෂි සෞඛ්‍යයට හොඳ ප්‍රතිලාභ අත්කර දෙනවා. අක්මා රෝගය නිසා පීඩා විඳින අයට මෙන්ම අක්මා රෝග වැළැක්වීමේ හැකියාවක් අඹ වලට පවතිනවා. ඒ වගේම දියවැඩියාව රෝගය වැළැක්වීමටත් අඹ වලට හැකියාවක් පවතින බවයි ආයුර්වේදයේ සඳහන් වෙන්නේ. ස්නායු වගේම රුධිර වාහිනී පද්ධතිය ශක්තිමත් කිරීමටත් අඹ වලට හැකියාවක් පවතිනවා. ශරීරයේ යම් විෂක් තියෙනවා නම් එම විෂ නැසීමේ ගුණයක් අඹ වල පවතිනවා. උදාහරණයක් විදිහට මීමැසි දෂ්ටනය සිදු වුවොත් අඹ ගෙඩියක් නටුවෙන් කඩාගත් විට වෑහෙන යුෂ මීමැස්සන් දෂ්ට කළ ස්ථානයේ ආලේප කිරීම මගින් වේදනාව සමනය කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම අඹ ස්වල්පයක් එම ස්ථානයේ ඇතිල්ලීම සිදු කරන්නත් පුළුවන්. පිලිස්සුම් තුවාල සමනය කිරීමටත් අඹ ශාකය උපකාරී වෙනවා. ඒ සඳහා අඹ කොළවල අලු භාවිතා කළ හැකියි. මුඛයෙහි විදුරුමස් වලින් ලේ ගලනවා නම් ඊට පිළියමක් ලෙස අඹ පළතුරු ආහාරයට ගත හැකියි. අඹ ගසක පොත්තෙන් පිළියෙල කරන ලද කසාය දත් දිරා යාම, දත් වලින් ලේ ගැලීම හා මුඛ දුර්ගන්ධය වැනි තත්ත්වයන් මගහරවා ගැනීමට දායක වෙනවා. අඹ වල ඇති ප්‍රතිඔක්සිකාරක ගුණ මගින් මහා බඩවැල් හා පුරස්ති ග්‍රන්ථීන් ආශ්‍රිතව ඇතිවන පිළිකා හා ලියුකේමියා වැනි තත්ත්වයන් වැළැක්වීමට උපකාර වෙනවා. අංක 2 දෙලුම්. පළතුරු අතර සෞඛ්‍ය සම්පන්න බවින් ඉහළම පළතුරක් ලෙස සැලකෙන දෙලුම් වල අනෙක් පළතුරු හා සමකල නොහැකි සිරුරට ඉතාමත් හිතකර සංයෝග අඩංගු වෙනවා. විද්‍යාත්මක පරීක්ෂණ වලින් තහවුරු වී ඇත්තේ දෙලුම් ආහාරයට ගැනීමෙන් බොහෝමයක් රෝග වළක්වා ගත හැකි බවයි. හරිත තේ වලට වඩා දෙලුම් වල ප්‍රතිඔක්සිකාරක ඉතා ඉහළ මට්ටමක පවතිනවා. ප්‍රතිඔක්සිකාරක මගින් කොලෙස්ටරෝල් සමග සටන් කළ හැකි අතර රුධිර නාලවල තැන්පත් වී ඇති මේදය අඩු කිරීමට දායක වෙනවා. අධ්‍යයන වලින් පෙනී යන්නේ දෙලුම් වලට රුධිර පීඩනය අඩු කිරීමෙන් හා රුධිර සීනි මට්ටම අඩු කිරීමෙන් හදවත් රෝග වැළඳීමේ ප්‍රවණතාවය අඩු කරන බවයි. ධමනි අවහිර කර හෘද රෝග ඇති කරන නරක කොලෙස්ටරෝල් අඩු කිරීමට දෙලුම් උපකාරී වෙනවා. දිනකට දෙලුම් යුෂ අවුන්ස 5 බැගින් සති 2ක් පානය කිරීම මගින් ඖෂධ භාවිතයකින් තොරව අධිරුධිර පීඩනය අවම කරගත හැකි බව පර්යේෂණ මගින් පෙන්වා දී තිබෙනවා. රූමැටොයිඩ් ආතරයිටිස් සහ ඔස්ටියෝ ආතරයිටිස් වැනි රෝගවලින් පෙළෙන අයට දෙලුම් ඉතා වටිනා පළතුරක් ලෙස හඳුන්වන්න පුළුවන්. අක්මා පිළිකාවල මුල් අවදියේ පිළිකා වර්ධනය මන්දගාමී කිරීමට දෙලුම් උපකාරී වන බවයි සතුන් මගින් කළ පර්යේෂණ වලින් තහවුරු වී ඇත්තේ. දෙලුම් යුෂ සහ ඇට මගින් මතකයේ වර්ධනය වන බවයි මෑත කාලීන පර්යේෂණ මගින් තහවුරු වී තිබෙන්නේ. අමතක වීමේ රෝගයෙන් පෙළෙනු වැඩිහිටියන් 28 දෙනෙකුට දිනපතා දෙලුම් යුෂ අවුන්ස 8 බැගින් ලබා දෙමින් සිදු කරන ලද පර්යේෂණයකින් පෙනී ගොස් ඇත්තේ ඔවුන්ගේ ශ්‍රවණ හා දෘශ්‍ය මතකයන් සැලකිය යුතු ලෙස ඉහළ ගොස් තිබෙන බවයි. මේ නිසාම ඇල්ෂයිමර් රෝගයට ඖෂධ නිපදවීම සඳහා දෙලුම් යුෂ යොදා ගැනීමට විද්‍යාඥයන්ගේ අවධානය යොමු වී තිබෙනවා. අංක 3 නෙල්ලි. ආයුර්වේදයේදී වගේම දේශීය වෙදකමේදී නෙල්ලි වලට හිමිවන්නේ ප්‍රමුඛ තැනක්.
ඖෂධීය ගුණමින්ම කාතරත් ජනප්‍රිය පළතුරක් ලෙස නෙල්ලිවලට ඇත්තේ ඉහළ වටිනාකමක්. නෙල්ලිවල ඉහළ විටමින් C ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. විටමින් C සිරුර තුළ ප්‍රතිඔක්සිකාරකයක් ලෙස ක්‍රියා කරමින් විවිධ රෝගාබාධ වලින් ශරීරය ආරක්ෂා කරනවා. ඉක්මනින් වයසට යාම වැළැක්වීමේ හැකියාවක් නෙල්ලිවල පවතින බවයි සඳහන් වෙන්නේ. ඇස්වලට හිතකර දාහය නසන කෙස් වඩන ඔසුවක් ලෙස නෙල්ලි හඳුන්වන්න පුළුවන්. මේවා ආහාරයට ගැනීමෙන් අක්මාවේ ක්‍රියාකාරීත්වය උත්තේජනය වෙනවා. කුසගින්න වැඩි කිරීමට, මලබද්ධය නැසීමට හා හෘද රෝගවලට පිළියමක් ලෙසද නෙල්ලි භාවිතා කළ හැකි. නෙල්ලි ආහාරයට ගැනීම මගින් ප්‍රතිශක්තිය වර්ධනය කරනවා. ඒ වගේම සමය රෝග නැසීමේ හැකියාවක්ද පවතිනවා. ලේහිඟකමට යෝග්‍ය ඔසුවක් ලෙස නෙල්ලි හඳුන්වන්න පුළුවන්. හිසකෙස්වල මෙන්ම හිස් කබලේ නිරෝගී බව පවත්වා ගැනීමට නෙල්ලි උපකාරී වෙනවා. ඒ වගේම නිතර නෙල්ලි කෑම නිසා අඩු වයසින් දරුවන් නැතිවීමේ අවදානම අඩු කරන අතර ඉපදෙන දරුවාගේ බුද්ධිමට්ටම වර්ධනය කරනවා. ඒ වගේම දරුවා ඉපදුණු පසුව මව්කිරි නිෂ්පාදනයට දායක වෙනවා. අංක 4 අඹරැල්ලා. අඹරැල්ල කියන්නේ එළවලුවක් ලෙසට ව්‍යංජනවලටත් පළතුරක් ලෙසට අමුවෙන් හෝ ඉදීමෙන් වුවත් ආහාරයට ගත හැකි පළතුරක්. විටමින් ඌනතාවේ හේතුවෙන් සෑදෙන සමහර රෝග සඳහා හොඳ විටමින් අඩංගු ආහාරයක් ලෙස අඹරැල්ලා යොදාගත හැකි. හෘද රෝගීන් සඳහා මෙන්ම හෘදයාබාධ ඇතිවීම වළක්වා ගැනීමට අඹරැල්ලා ආහාරයට ගැනීම හිතකර වෙනවා. අඹරැල්ලා වල හොඳ විටමින් C ප්‍රමාණයක් අන්තර්ගත වන නිසා කොලෙස්ටරෝල් මට්ටම පාලනය කිරීමට දායක වෙනවා. ගෑස්ට්‍රයිටිස් රෝගය සුව කර ගැනීමට අඹරැල්ලා පොතු තම්බාගත් යුෂ පානය කිරීම සුදුසු වෙනවා. කන් කැක්කුම ඇති විට අඹරැල්ලා කොළවල යුෂගෙන කනේ බාහිරින් ආලේප කිරීම සුදුසු වෙනවා. අධික රුධිර පීඩනය සඳහා අඹරැල්ලා දළු හා ගෙඩි ගුණාත්මක ඖෂධයක් වෙනවා. ඒ වගේම සමරැලි වැටීම අවම කර අකලට සම වයසට යාම වළක්වනවා. ආහාර ජීර්ණය පහසු කර බඩවැල් පිරිසිදු කිරීමට උපකාරී වෙනවා. මලබද්ධය සහ අතිසාරය වැනි රෝගවලට ඉතාමත් ගුණදායක වන අතර මේවායේ අධික ජල ප්‍රමාණයක් අඩංගු වන නිසා විජලනය වීම වැළැක්වීමට දායක වෙනවා. අඹරැල්ලා පළතුරුවල මේදය හා ආහාරමය තන්තු බහුලයි. එසේම ඒවායේ අඩු කැලරි ප්‍රමාණය ශරීරයට අවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ ලබා දෙමින් බර අඩු කර ගැනීම සඳහා දායක වෙනවා. අඹරැල්ලා කොළ වියලාගෙන කුඩුවන තුරු අඹරා කටේ තුවාල සඳහා භාවිතා කිරීමට පුළුවන්. උණ සමනය කර ගැනීමට අඹරැල්ලා ගෙඩිවල යුෂ පානය කළ හැකි. එය දිනකට දෙවරක් භාවිතා කළ හැකි. අංක 5 කාමරංගා. දිව පිනවන රසවත් පළතුරක් අතරින් කාමරංගාවලට හිමිවන්නේ සුවිශේෂී තැන. විශේෂයෙන් කාමරංගා බොහෝ ලෙඩ රෝගවලට සුවගෙන දෙන නිසා එය ඖෂධීය වටිනාකමකින් යුත් පළතුරක් ලෙස හඳුන්වන්න පුළුවන්. කාමරංගා දියවැඩියාවට ඉතා හොඳ පළතුරක්. කාමරංගාවල අන්තර්ගත සුවිශේෂී ලවණ වර්ගවල දියවැඩියා රෝගීන්ගේ රුධිරයේ සීනි මට්ටම පාලනය කිරීමට හැකියාවක් පවතිනවා. එමෙන්ම රුධිර පීඩනය යාමනයට දායක වෙනවා. පොටෑසියම් වලින් පොහොසත් මේ පළතුර කොලෙස්ටරෝල් මට්ටම අඩු කිරීමට දායක වෙනවා. වැඩි තන්තු ප්‍රමාණයක් පැවතීම නිසා හෘද රෝග ඇති කරන කොලෙස්ටරෝල් මට්ටම අඩු කිරීමට දායක වෙනවා. විටමින් C වලින් පොහොසත් නිසා සිරුරේ ආරක්ෂක පද්ධතිය ශක්තිමත් කරනවා. ඒ වගේම මැග්නීසියම් හා වැදගත් ඛනිජ ලවණ මගින් ජීර්ණ පද්ධතියේ ජීර්ණය ක්‍රමවත් කිරීමට මෙහි ඇති තන්තු විශාල ලෙස සහාය ලබා දෙනවා. මලබද්ධය සඳහා හොඳ ප්‍රතිකාරකයක් ලෙස කාමරංග හඳුන්වන්න පුළුවන්. එමෙන්ම මතක ශක්තිය වැඩි කිරීමටත් අධික තරබාරුව වැනි රෝග තත්ත්වයන් නැති කිරීමටත් සෙම් ප්‍රතිශ්‍යාවටත් සෙම් රෝගවලටත් උගුරේ වේදනාවන් වලටත් සුදුසු ඖෂධයක් ලෙස කාමරංගා හඳුන්වා දෙන්න පුළුවන්. අංක 6 සියඹලා. සියඹලාවල පවතින තන්තු සහිත ස්වභාවය ආහාර ජීර්ණය පහසු කිරීමට දායක වෙනවා. එහි පවතින කෙඳි මගින් මල හොඳින් පිට කිරීමට උපකාරී වෙනවා. මේ නිසා මලබද්ධය වැළැක්වීමට සියඹලා දායක වෙනවා. මහාන්ත්‍රයේ පිළිකා ඇතිවීම වැළැක්වීමට සියඹලා ඉතා ගුණදායක ඖෂධයක්. විශේෂයෙන් උගුර ආශ්‍රිතව ඇතිවන ආසාදන තත්ත්වයන් වලට සියඹලා දිය කරගත් ජලයෙන් උගුර සෝදා ගැනීම සුදුසු වෙනවා. ඒ වගේම මුඛය ආශ්‍රිතව ඇතිවන ආසාදන සඳහා සියඹලා තැඹූ වතුර පානය කිරීම සුදුසු වෙනවා. ශරීරයේ වැඩිවන සීනි මට්ටම පාලනයට සියඹලා දායක වෙනවා. පිලිස්සුම් තුවාල සඳහා භාවිතා කිරීමට සියඹලා ඇට සුදුසු වෙනවා. මෙම බීජවලට පිලිස්සුම් තුවාල සුව කිරීමේ පුදුමාකාර හැකියාවක් පවතිනවා. මේ සඳහා වියලි සියඹලායට ගෙන කුඩු කර එම කුඩු පිලිස්සුම් තුවාලවල ආලේප කිරීම සුදුසු වෙනවා. විවිධ විෂ නැසීමේ ගුණයක්ද සියඹලා බීජ සතුව පවතින බවයි සඳහන් වෙන්නේ. කෘමි සතුන් දෂ්ට කළ විට ඇතිවන විෂ තත්ත්වයන් කැපීම සඳහා සියඹලා ඇට චූර්ණය භාවිතා කරනවා. එමෙන්ම සියඹලා යුෂ පානය කිරීමට ලබා දීම සුදුසු වෙනවා. අත්පා ඉදිමුම්, සන්ධි හා අස්ථි ඉදිමුම වගේම ආතරයිටිස් රෝගය සඳහා සියඹලා ගුණදායක ඖෂධයක්.
මෙහිදී සියඹලා කොළවල යුෂ ඉදිමුම් ස්ථානයේ ආලේප කිරීම සුදුසු වෙනවා. ඒ වගේම ආහාර රුචිය වර්ධනයටත් පණුරෝග සුව කිරීමටත් දායක වෙනවා. ශරීර උෂ්ණත්වය අඩු කිරීමට සහ අධික දහඩිය දැමීම පාලනය කිරීමටත් සියඹලා දායක වෙනවා. මෙහිදී ස්නානය කිරීමට හෝ ඇඟ සේදීමට පෙර සියඹලා කොළ හා බෙලි කොළ අඹරා ඒවා ඇඟ ගල්වා ස්නානය කිරීම තුළින් ශරීරයේ උෂ්ණත්වය අඩු කර ගැනීමට සහ අධික දහඩිය දැමීම පාලනය කිරීමටත් සුදුසු වෙනවා. අංක 7 ගොරකා. ගොරකා කියන්නේ හුදෙක්ම ආහාර රසවත් කිරීමට භාවිතා කරන කුළුබඩුවක් පමණක්ම නෙමෙයි. ආයුර්වේදය තුළ භාවිතා කරනු ලබන ප්‍රචලිත ඖෂධයක් ලෙස ගොරකා හඳුන්වන්න පුළුවන්. ගොරකා ආහාරයට ගැනීමෙන් ශරීරයේ පරිවෘත්තීය ක්‍රියාවලිය හොඳින් සිදුවෙනවා. එනම් මෙමගින් ශරීරයෙන් ශක්තිය වැයවීම සිදුවෙනවා. එම නිසා ශරීරයේ බර අඩුවීම සිදුවෙනවා. මේ නිසා ශරීරයේ බර අඩු කර ගැනීමට ගොරකා ආහාරයට ගැනීම ගුණදායක වෙනවා. ඒ වගේම ගොරකා ආහාරයට ගැනීමෙන් රුධිරගත කොලෙස්ටරෝල් මට්ටම පාලනය කර ගැනීමට හැකියි. ගොරකවල අඩංගු විටමින් C මගින් ප්‍රතිශක්තීකරණය වර්ධනය කරනවා. එමගින් ප්‍රතිශක්තීකරණ පද්ධතිය දුර්වල වීමෙන් ඇතිවන සෙම්ප්‍රතිශ්‍යාව, උණ ආදී රෝගයන් සමනය කරගත හැකියි. ඒ වගේම හෘද රෝග සමනය කිරීමටත් කොලෙස්ටරෝල් පාලනය කිරීමටත් ගොරකා උපකාරී වෙනවා. අංක 8 සුදුලූණු. බඩපුරවා දැමීමේදී ඇතිවන වේදනාව සමනය කර ගැනීමට සුදුලූණු උපකාරී වෙනවා. ඒ වගේම දිනපතා සුදුලූණු බික් 4ක් හෝ 5ක් පුරුද්දක් ලෙස ගන්නේ නම් හදවත් රෝගවලින් වැළකීමේ හැකියාවක් පවතින බවයි ආයුර්වේදයේ සඳහන් වෙන්නේ. එමෙන්ම කොලෙස්ටරෝල් පවතින රෝගීන්ට කොලෙස්ටරෝල් මට්ටම අඩු කර ගැනීමට උපකාරී වෙනවා. හෘදයේ ක්‍රියාකාරීත්වය සමතුලිතව පවත්වා ගැනීමට මෙන්ම අධික රුධිර පීඩනය අඩු කිරීමටද සුදුලූණු උපකාරී වෙනවා. සුදුලූණු ආහාර රුචිය ඇති කරන ඖෂධයක් ලෙස හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන් මස් අනුභව කරන විට ඒ සමග සුදුලූණු වැඩිපුර එකතු කර ගැනීමෙන් මස් මාංශවල පවතින ශරීරයට අහිතකර කොලෙස්ටරෝල් මට්ටම ඉවත් වීම සිදු වෙනවා. එමෙන්ම දියවැඩියා රෝගීන්ගේ රුධිරයේ සීනි මට්ටම වැඩිවීම පාලනය කිරීමටත් සුදුලූණු උපකාරී වෙනවා. ඉතින් අද වීඩියෝෙන් කතා කළේ හෘදයේ ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගැනීමට හා තවත් රෝග රැසකින් ආරක්ෂා වීමට ගත හැකි පළතුරු වර්ග 8ක් පිළිබඳවයි. තවත් මේ වගේ වටිනා වීඩියෝ නැරඹීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.